ආන්නකෝ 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 බ්‍රෝ, මේකයි සීන් එක හරිද? මේ ෂෝ එකට මගේ කිසිම සම්බන්ධයක් නෑ හරිද? මේ ෂෝ එක කරන්න මගේ කිසිම සම්බන්ධයක් නෑ හරිද? උඹලා ගැන හිතලා තමයි ආව සපක් දෙන්න. මට ගෙවලත් නෑ මුන්. හරි, ඒකයි සීන් එක. ඒ හින්දා මට සප්පයක් දෙන්න මේක සපක් ගන්නවා අපි 40 සපක් ගමු දන්නවද? ඒකයි සීන් එක. අවුලක් නෑනේ. ස්ටේජ් එකෙන් නගින්න එපා හරිද? අවුලක් නෑනේ. එළකිරි. බ්‍රෝ ස්ටේජ් එකෙන් බෑ සප්පයක් දෙන්න මට. ශමල්වන් පැටව් පුප්පනවා පෙනේ පිපිච්ච ගම. එසිඟිත්තෝ දඟලන්නේ අදින්නමයි දම් ඉතින් මං තිත්තොන්ව කපනවා හිතිච්ච ගම. ඉලි ලිප්පුණු නරකියයි ඇවිද්ද තරම්. එකසේ තිබ්බ පැණි රහ තිත්ත රහත්. කර්මේ කන්න පනිද්දි විලිස්සලා ද බැලිට බැස්සුවම මුනිස්සන් 44. තව පහක් දෙන්න බෑ. අපි තව සින්දුවක් ගමු දෙන්න. තව විනාඩි 5ක් ඉල්ලනවා ඒගොල්ලෝ. ආ තිබ්බ තිබ්බ අඩියක් ගානේ ඇහුනේ මට මිනි කඩු පෑගෙන සද්දේ. ඇස් අරිද්දි හිටියේ මං කනත්තේ. කොතනද මං වරද්ද ගත්තේ? මං කොහොමද දන්නේ? ඒ කාලේ මං නෑ මවත් අඳුරන්නේ මේවා මං නෙමෙයි කළේ. ඔව් මං තමයි කළේ. ඔළුව ඇතුලේ ඉන්න සතයි කරව ගත්තේ මගෙන්. අවසර ගත්තේ නෑ ඌ වෙද්දි සමාව ගත්තේ නෑ ඌ යද්දි කඳු පර්වත පහත් උන්නේ නෑ බල්ලෝ බුරද්දි ඒකයි පාර මගේ වගේ. ඇවිදින්නේ කොහේ බැස්සක් කඳු පිටින් හොඩන් එන නා කපන වැස්සක් වගේ. ඔම වෙනස් තියෙනවා තුනක් ඇස් ඉන්නේ අගිස්සේ ස්මෝක් පිස්සුවක් පුරවන හිඩැස් කාස්ස තුද මා සදිසි බැස්මක් එලි සමය සම මිමට කළ මැස්මක් අචෝ රැවුල පසට දැම හිස් වැස්මක් මම ජරාවක් නම් උඹලා නිල මැස්ස නැදි වැස් නැවිදෙන රැස් ඥාති දෙවියන් පොත්වල විතරයි දැක්කේ හත් පෙතිමක් මගේ උන්ට විතරයි ගැම්ම දිලිසෙදි මං එරියන් කිව්ව කැරියන්ට මාව පෙනියන් හැරවුම් ලක්ෂය පිළියන්දල හන්දිය එතනයි මුල ඒකයි තාමත් නෑ කාට භක්තිය කෝල් ළමයි අරන් එන්න මල් වට්ටි රැප් සෙල්ලමට දාන්න යන්නේ පට්ටි වලංගුයි වන්දිය මං ගුඩු ගම්බලා පීනුව කොච්චර සැර වුණත් ගන්දිය විකෘති මායාවෙන් වෙලුණු යුගය අවසන් විය සිංහාසනේ මගේ ආයි දවේ උදුරන් ගිය ලුලන වලේ ඉතින් කනයෝ දැම්ම සිද්ධිය ඒකයි ආවේ ගලවන් කොටු කරලා තිබ්බ බිත්තිය හිතෙන දේ කරන්න එපා මට ඉර්ධිය උඹලා මාව දන්නේ නෑ ස්මෝක් කනේ මම ඌගේ පිල්ලිය අහසෙන් පොළොවට වැටුන්නේ නෑ වැටුනේ පොළොවෙන් අහසට ඇත්ත මේකයි ඇත්ත එද්දි බොරුව තිරෙන් අහකට පරණ දේවල් වලට කරුණු නෑ නිදහසට පුළුවන් නම් ගනින් ආයෙත් තුන්න මගෙන් අහකට ඔප්පු නෑ මගේ සෙල්ලම මගේ ගේම කැප කරලා ඉවරයි දැනටමත් මුළු ජීවිතේම අමතක වෙලා නෑ. තව මතකයි මට හැමදේම. මීටර හිටියේ හැමදාම. මීටරේ හොඳට වැඩ තාම. වැඩ වැඩ දාන දන්නේ ස්මෝක් ගැන තාම. ඉන්න මට හමුදාවක් දුක දන්න. ඉස්කෝලේ ලුම්බිනිය වාසි බෝඩරේ ඇල ගාව එක පත්තේ කාපු උන්ට ආදරේ හැමදා. වැරදි වල ණය ඉල්ලන් කරුමේ පස්සෙන් එනවා මගේ යාළුවෝ කවුද හතුරු කවුද ඔක්කොම මූණු. අද ඉඳි කියන්න බෑ යන්නත් පුළුවන්. ඒකයි විඳින්නේ ජීවිතේ මං වගේමයි කොල්ලත් මගේ අම්මයි දුන්නේ පණ තාත්තයි දුන්නේ නම ඉතින් මම.